සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS classroom අපේ YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ Microsoft Teams software එකේ interface එක එහෙම නැත්නම් background color එක මාරු කරගන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මං හිතනවා ඔයාගේ කම්පියුටර් එකට Microsoft Teams software එක install කරගෙන ඇති කියලා. අපි කලින් YouTube වීඩියෝ එකක් හැදුවා Microsoft Teams software එක download කරලා ඔයාගේ කම්පියුටර් එකට install කරගන්නේ කොහොමද, ඔයාගේ account එක add කරගන්නේ කොහොමද, ඒ ගැන අපි කලින් වීඩියෝ එකක කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක මම පල්ලෙහා description එකේ mention කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් කොහොමද Microsoft Teams software එක ඔයාගේ කම්පියුටර් එකට install කරලා ඔයාගේ account එක කනෙක්ට් කරලා පාවිච්චි කරන්න කියලා. වෙනදා වගේ මේ වීඩියෝ එකේ ටයිම් ස්ටැම්ප් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඒ ටයිම් ස්ටැම්ප් වලින් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයාලට වැදගත් වෙන ඔයාලට ස්පෙસિෆික් ඔයාලට අවශ්‍ය කොටස් ලේසියෙන්ම ඒ ටයිම් ස්ටැම්ප් එකට ක්ලික් හෝ ටච් කරලා බලන්න පුළුවන්. ඉතින් දැන් අපි යමු Teams software එක ඕපන් කරලා කොහොමද ඔයාගේ ඉන්ටර්ෆේස් එකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මාරු කරගන්න කියලා. ඉතින් මම මුලින්ම Teams software එක ඕපන් කරගන්න ස්ටාර්ට් මෙනු එකට ගිහිල්ලා මම ඊට පස්සේ සර්ච් කරනවා Microsoft Teams කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම මගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා සර්ච් වෙලා එනවා. ඉතින් මම ඒක උඩ ක්ලික් කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ කම්පියුටර් එකේ Microsoft Teams software එක ඕපන් වෙනවා. ඔයාලට මේ විදිහට තමයි ඔයාගේ Teams software එක first time ඔයා ඕපන් කරද්දී. එහෙම නැත්නම් ඔයා පළවෙනි වතාවට ඔයාගේ Teams software එක install කරලා ඔයාගේ account එක connect කරායින් පස්සේ මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේ විදිහේ white background එකක් සහ මේ විදිහට දම් පාට බා එකක් උඩින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ theme එකත් ඔයාලට තියාගන්න පුළුවන් by default වෙන්නේ මේ white එහෙම නැත්නම් light theme එක. ඉතින් වෙනදා වගේ minimize button එකට වම් පැත්තෙන් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එකේ icon එක. ඉතින් ඒ ප්‍රොෆයිල් එකේ icon එක උඩ ඔයා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මෙනු එකක් බලා ගන්න පුළුවන්. ඒ මෙනු එකේ හතරවෙනියට තියෙනවා settings කියලා option එකක්. අන්න ඒ settings option එක උඩ ඔයා ඊළඟට ක්ලික් කරන්න ඕනේ. right. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ Teams software එකේ settings window එකක් open වෙලා තියෙනවා. ඉතින් මෙතන settings වර්ග ගොඩක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා තව settings කීපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ background එකේ ඔයාගේ theme එක වෙනස් කරන්න. ඇත්තටම ඔයත් ඔයාගේ Teams software එකේ theme එක වෙනස් කරන්න යන්නෙම. ඉතින් ඒ වගේම තමයි ඔයාලට layout එක වෙනස් කරන්න පුළුවන් මෙතනින්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් options තුනක් තියෙනවා default, dark එහෙම නැත්නම් high contrast කියලා. ඉතින් මෙතන ඔයාලට default තමයි ඔයාගේ Teams software එකේ set වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට ඔයාලට සුදු පාටින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ dark කියන option එක select කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් computer එකේ ඔයාගේ Teams software එකම dark theme එකට switch වුණා. ඉතින් ඊටත් අමතරව ඔයාලට high contrast කියලා mode එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මම නම් ගොඩාක්ම කැමති මේ high contrast කියන mode එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් highlight වෙලා තියෙන දේවල් කහ පාටින් වගේම තනිකර ඔක්කොම background එකම කළු පාටින් පෙන්නනවා. text එක විතරක් සුදු පාටින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩාර්ක් මෝඩ් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ තරමක් ඩාර්ක් එක්ස්පීරියන්ස් එකක් වට ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාගේ highlights වල තියෙන තැන් එහෙම නැත්නම් ඔයාගේ මේ ටික්ස් එහෙම ඔයාලට බලා check marks එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් දම් පාටින්. ඒ වගේම තමයි text එකත් ඔයාලට බලා ගන්න පුළුවන් සුදු පාටින්. ඉතින් default mode එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට background එක තනිකරම සුදු පාටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ check marks එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම highlights බලා ගන්න පුළුවන් දම් පාටින්. ටෙක්ස්ට් එක ඔයාලට බලා ගන්න පුළුවන් කළු පාටින්. ඉතින් මම මේ high contrast mode එක enable කරනවා. ඉතින් ඔයා Microsoft Teams software ගොඩක් වෙලා පාවිච්චි කරන කෙනෙක් නම් එහෙමත් නැත්නම් ඔයා Microsoft Teams software එක ගොඩක් අඳුරු තැනකදී එහෙමත් නැත්නම් රෑ කාලේදී පාවිච්චි කරන කෙනෙක් නම් මේ dark mode කියන option එක ගොඩක් වැදගත් option එකක්. ඔයාලා හැමෝම දන්නවා white screen එකක් එහෙම නැත්නම් light screen එකක් දිහා බලන් ඉන්නක සෑහෙන S2කට විඩාවක් S2කට වෙහෙසක්. ඒක නිසා තමයි මේ dark mode කියන option එක මේ Microsoft Teams software එකට ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් basic troubleshooting ගැන කතා කරොත් ඔයාගේ Teams software එකේ මේ විදිහට color එක වෙනස් කරන්න එහෙම නැත්නම් theme එක වෙනස් කරන්න option එකක් නැති වුණොත් ඔයා මතක ඇතුව Teams software එක update කරන්න. ඉතින් මොකද ඔයාගේ Teams software එක ටිකක් පරණ version එකක් නම් තියෙන්නේ. ගොඩක් වෙලාවට ඔයාගේ Teams software එකට මේ dark mode එක එහෙම නැත්නම් high contrast mode එක support කරන්න මාරු කරන්න option එකක්
ලැබිලා නැතුව තියෙන්න පුළුවන්. ඉතින් මම මෑතකදී Teams අප්ඩේට් කරලා තියෙනවා නම් ගැටලුවක් නැහැ. ඔයාලට අනිවාර්යයෙන්ම බලා ගන්න පුළුවන් වෙයි මේ Teams software එකේ මේ විදිහට ඔයාගේ background theme එක වෙනස් කරගන්න option බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ අදහසුත් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඉතින් ඔයාලට මොනවා හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment section එක ඔයාලට විවෘතයි. ඔයාලට පුළුවන් ඔයාගේ තාක්ෂණික ගැටලුව පල්ලෙහා comment section එකේ comment කරන්න. අපි පුළුවන් උපරිමයෙන් බලාපොරොත්තු වෙනවා ඒ තාක්ෂණික ගැටලුව විසඳගන්න ඔයාට උදව් කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න ඇලුම්ටත් බලන්න පුළුවන් තරම් ඔයාගේ social media accounts වල මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ. ඒ රතු පාට subscribe button එක click හො touch කරලා අපේ YouTube channel එක ලේසියෙන්ම subscribe කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි subscribe කරන් පස්සේ නැන් චුටි bell icon එක ඒ bell icon එක click හො touch කරන්නත් අමතක කරන්න එපා. මොකද අපි වීඩියෝ එක publish කරපුවා notification එකක් ඔයාගේ device එකට ලේසියෙන්ම ගෙන්න ගන්නත් පුළුවන්. ඒ එන notification එකට click හො touch කරලා ඔයා ඉන්න තැනක ඉඳලා අපි publish කරපු වීඩියෝ එක ලේසියෙන්ම ඔයාගේ device එකෙන් බලන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media profile වලට ගිහිල්ලා like follow subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක සමග සිටියෝ ගලන්ට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමගින් නැවතත් හමු වෙමු.